ලියන්න පාඩම් කරන්න තිබුණත් වැඩ ඉස්කෝලේ. ඔන්න ඇවිල්ලා ආයෙ ඇවිල්ලා සෙල්ලම් කරන්න කාලේ. පැංචල පැංචිල බට්ටල බට්ටිල එක්කලා දැන් හැම වේලේ. දඟයට දුවන්න පනින්න පුළුවනි මේකයි දඟයගේ තාලේ. අල්ලපු නිවසේ ජීවත් වන්නේ විල්සන් මාමයි නැන්දයි. මාමා නිතරම කරදර වින්දේ දඟයාගේ දඟ වැඩ හින්දායි. අම්මිට තාත්තට දඟයාගේ වැඩ ගැන ඔහුගෙන් පැමිණිලි කන්දයි. මේ හැම දෙයක්ම අහන්න වෙන්නේ දඟයාගේ දඟ වැඩ හින්දායි. යාළුවෝ එක්කලා දුවලා පැනලා දවසම ඇත දැවිල්ල. තනියට නිතරම කිරියා ළඟ ඇත ඌ දඟයාගේ සෙවණැල්ල. දඟකම් නුවණින් හොඳ දේ කරන්නට හුරු වුණොතින් දඟ මල්ල. හපනුන් වෙයි මතු ලොව දිනනා හැම පුංචි වුණත් මේ ගොල්ල. ලියන්න කියන්න පාඩම් කරන්න තිබුණත් වැඩ ඉස්කෝලේ. ඔන්න ඇවිල්ලා ආයෙ ඇවිල්ලා සෙල්ලම් කරන්න කාලේ. පැංචල පැංචිල බට්ටල බට්ටිල එක්කලා දැන් හැම වේලේ. දඟයට දුවන්න පනින්න පුළුවනි මේකයි දඟයාගේ.